නිහඬ කාමරයක්. බිත්තිවලට විතරක් මගේ කතාව දැනෙනවා. ඝෝෂාවෙන් පිරුණු නගරයක් මැද මගේ ජීවිතය නිහඬ සොහොනක් වගේ. හිනා තිබ්බ තැන් අද සෙවණ පමණයි. මතක පමණක් මට සඟව ගන්න තියෙන්නේ. ඇස් වැහුවත් ඒ දවස මට පේනවා. ලේ සුවඳ තාම මට ඇසෙනවා. අවසාන හුස්ම අතේ නිදියා. එදා ඉඳන් මගේ ලෝකය නතර වුණා. හිස් කාමරේ හුස්ම ගන්න බරයි. මගේ නමට අද කවුරුත් නැහැ. අඳුර මගේ මිතුරා වෙලා ඉඳී. ඒ තුඩේ තවම දුරින් දිලිසෙයි. හිස් කාමරේ හුස්ම ගන්න බරයි. මගේ නමට අද කවුරුත් නැහැ. අඳුර මගේ මිතුරා වෙලා ඉඳී. ඒ තුඩේ තවම දුරින් දිලිසෙයි. මතක වලින් පලා යන්න දුම් පාරක් හෙව්වා. දුක් නැති ලෝකයක් හිතෙන් හදන්න හෙව්වා. නමුත් ඒ පාර මාව තවත් අඳුරට ගෙන ගියා. මගේ හුස්ම මගෙන්ම අහිමි කර ගියා. ආදරේ කිව් වචන කාලය කා දමා. හදවතේ ඉතිරි වුණේ නිහඬ කුඩු පමණ. අවසන් පාර කොහෙද කියලා අහනවා. ඇතුලේ හඬක් තවම මට කතා කරනවා. හිස් කාමරේ හුස්ම ගන්න බරයි. මගේ නමට අද කවුරුත් නැහැ. අඳුර මගේ මිතුරා වෙලා ඉඳී. ඒ තුඩේ තවම දුරින් දිලිසේ. හිස් කාමරේ හුස්ම ගන්න බරයි. මගේ නමට අද කවුරුත් නැහැ. අඳුර මගේ මිතුරා වෙලා ඉඳී. ඒ තුඩේ තවම දුරින් දිලිසේ. වැටුණත් නැගිටින්න හුස්ම තියෙනවා. මේ කතාවේ අවසානය මම ලියනවා. වැටුණත් නැගිටින්න හුස්ම තියෙනවා. මේ කතාවේ අවසානය මම ලියනවා. හිස් කාමරේ හුස්ම ගන්න බරයි. මගේ නමට අද කවුරුත් නැහැ. අඳුර මගේ මිතුරා වෙලා ඉඳී. ඒ තුඩේ තවම දුරින් දිලිසෙයි. හිස් කාමරේ හුස්ම ගන්න බරයි. මගේ නමට අද කවුරුත් නැහැ. අඳුර මගේ මිතුරා වෙලා ඉඳී. ඒ තුඩේ තවම දුරින් දිලිසෙයි.